එතෙන්දි ගැරේජ් එකට මලකඩ වුණා. කණ්ඩුත් අලි වැටකට අහු වුණා. මීනා දැන් එක තැන. නිසාර්ගෙත් කන් දෙකම ඇහෙන්නේ නෑ. එයත් දැන් වයසයි. මතකද රෝසි? එයාට වෙච්ච දෙයක් අපිවත් දන්නේ නෑ. ඒත් එයා ඔයාව දැකපු කාලයක් මටත් මතක නෑ. මතකද නටරාජ පන්සල? මමත් දැන් හුඟක් වයසයි. ආන්ටි මොනිකා ඔයාලා ගියපු දුකට ටික දවසකින් එයා නැති වුණා. මළ ගෙදර නම් ඔයාලා කවුරුත් ආවේ නෑ. මටත් දැන් අත්තෙන් අත්තට පනින්න බෑ. මමත් හුඟක් වයසයි. පුළුවන් නම් ඇවිත් යන්න. ලස්සන බෝතලේ එක පැත්තකින් මකපු මකනේ නටරාජ පැන්සලයි අරගෙන පුරුදු ඩ්‍රෙස් එක උඩ මට ආසයි එක පාරක් හරි ඔයාලව හම්බ වෙන්න..